සුබ දවසක් පුංචි යාලා හැමෝටම. අද අපි තවත් රසවත් නිර්මාණයක් කරන්නයි යන්නේ. මම හිතනවා පුංචි යාලා මේකට ගොඩක් කැමති වෙයි කියලා. අපි මීට කලිනුත් විවිධ ක්‍රීඩා නිර්මාණය කළා. අපි ගෙදර ඉන්නකොට ඉලක්කයට විදීමේ ක්‍රීඩාව නැත්තම් ඩාට්ස් ගේම් එක සෙල්ලම් කරලා තියෙනවා. ඉතින් මම අද සූදානම් වෙන්නේ කෝඩින් භාවිතා කරලා මේ වගේ ෂූටින් ගේම් එකක් කොහොමද අපි නිර්මාණය කරන්න යන්නේ කියලා බලන්න. එහෙනම් අපි පටන් ගමු. මුලින්ම start project button එක ක්ලික් කරන්න. site එක open වෙනකොට how it works කියන button එක ක්ලික් කරන්න. ඔයා ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා ජංගම දුරකථනය තිරස්ව තියාගන්න. දැන් ඔයා sprite lab එකට ඇතුල් වුණා. දැන් remix කියන බටන් එක ක්ලික් කරන්න. දැන් rename බටන් එක ක්ලික් කරන්න. මෙතනින් ඔයාට ඔයා කරන project එකේ නම වෙනස් කරලා project 29 විදිහට නම ලබා දෙන්න පුළුවන්. දැන් මෙතන තියෙන save බටන් එක ක්ලික් කරන්න. දැන් ඔයා project එක පටන් ගන්න ලෑස්තියි.